nokia මේක දැන් දැකපු ඕගොල්ලෝ කියන මේ මිහයි පිස්සු ගඩොල් ඇච්චිලේ එක nokia කියන්නේ අංජයා නෑ ඒක දන්න මොකක් හරි අද බලන්නේ විශේෂ nokia එක 2008 රිලීස් කරපු සමහර ස්මාර්ට්ෆෝන් වල නැති ෆීචර්ස් තින් nokia එක ඒක බැලුම නම් පොඩ්ඩක් විනාශ වෙලා ගණන් ගන්න එපා ගණන් ගන්න එපා යම් කිසි දෙයකට ලක් වෙලා තියෙනවා හරි මේක තමයි හරි දැන් මේකේ තියෙන විශේෂම ෆීචර්ස් තුනක් තියෙනවා මේක නිකන් කන්නේ මේ එක්ස්ප්‍රස් මියුසික් එඩිෂන් එක ඒ නිසා අනිවාර්යෙන් මේකේ මියුසික් ෆීචර්ස් තියෙනවා ඒක පෙන්නන සින්දුවක් ප්ලේ කරන්නම තියෙනවා හැබැයි කොපිරයිට් එකනොත් අයින් කරනවා සමාවෙන්න බලන නිසා කලින් බලන්න ලයිට්ස් දැක්කද වෙනම තියෙනවා මියුසික් කන්ට්‍රෝල් බටන් අනිත් දේ තමයි වෙන්නන් තියෙන ඊක්වලයිසර් එක පේනවා මේක අපිට කස්ටමයිස් කරන්න පුළුවන් මේ කදා එතන මේ ඒක ගණන් ගන්න එපා අන්තිම ෆීචර් එක තමයි මේක තමයි තියෙන උසස්ම ෆීචර් එක. ඔයගොල්ලෝ දැන් දන්නවා ඇති දැන් එන ෆෝන් වල Siri කියලා voice assistant ලා තියෙනවා Google assistant ඒ වගේ ඒවා තියෙනවා. මේකෙත් ඒ වගේක් තියෙනවා. හැබැයි assistant කියන්නේ නෙමෙයි. මේකේ තියෙනවා voice command මේක. ඔන්න බලන්න. මෙතන තියෙනවා volume අඩු කරන බටන් එක. ඒවා වෙන වෙන්නේ music නිසා. Radio on. දැක්කද? මම බලන්න මම මේක සිලෙක්ට් කරාම. මේ ගහන්න ඕන රේඩියෝ එක ඔන්න එන්න. මේක රේඩියෝ එකෙන් ගාන්නට යනවා. රේඩියෝ ඔෆ්. මේක ඔයගොල්ලන් සිලෙක්ට් කරන්න ඕනේ දැන් ටිකක් වෙලා උඩ තියන් ඉතින් ආන්න දැක්ක රේඩියෝ ඔෆ්. 2008 හදපු ෆෝන් එක මෙච්චර ෆීචර්ස්. මෙන්න කැමරාව අනිත් එක. මෙතනට බලන්න කැමරා රෙසලූෂන් එක. පේනවද? මේ ෆොටෝ වල විතරයි මේ වීඩියෝ වල කෙලිම කුණු රෙසලූෂන් එකක් ගණන් ගන්න එපා. හරි ෆොටෝ එකක් හරි එච්චර හොඳට ගන්න පුළුවන් කිව්වම හරි. මේක නැති උනේ නම් ඉතින් ඒ කාලේ වෙද්දි iPhone එක ඇවිල්ලා තිබ්බ මුල්ම. ඒ නිසා ඉතින් මේක නැති වෙලා ගියා. හරි ඔයගොල්ලෝ මොකක්ද දැන් මේක ගැන හිතන්නේ? හිතන දේ ගැන ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්න. බයි.